අපි දන්න ඇෆ්ලියේට් මාකටිං සමහර විට Amazon සමහර විට AliExpress. නමුත් අපි අපේ ගිය වීඩියෝ එකකින් පෙන්වන්න කරා ඊට වැඩිය හොඳ ඇෆ්ලියේට් මාකටිං ප්ලැට්ෆෝම් තියෙනවා කියලා. ගිය වීඩියෝ එකකින් අපි කරේ Rakuten මාකටිං ගැන. අද අපි බලමු CJ ඇෆ්ලියේට් ප්ලැට්ෆෝම් එක වැඩ කරන්නේ කොහොමද කියලා. කමිෂන් ජංක්ෂන් කියන එක CJ කියන එක අපි මේව කරන්නේ. දැන් ඔයගොල්ලෝ CJ ඇෆ්ලියේට් කියලා Google search කරපුවම මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා. එතකොට ඕගලන්ට පුළුවන් මේ ඇෆ්ලියේට් කියන එකෙන් ලින්ක් එක ක්ලික් කරලා sign up වෙන්න. මේ CJ වල තියෙන කාරණේ තමයි අපිට sites 3600කට අපේ affiliate seller profile එක පෙන්වන්න පුළුවන් වෙන එක. එතකොට මෙන්න මේ විදිහට ඕගලන්ට පෙන්නනවා පොඩි form එකක් ඇවිල්ලා තිනවා. මේ form එක submit කරපුවාම ඔයාගේ email එකට confirmation එකක් එනවා. confirmation එක ඇවිල්ලා ඔයාට පුළුවන් ඩෑෂ්බෝඩ් එකට ලොග් වෙන්න. දැන් මම මේ ටික කරලා තියෙන හින්දා මේ සරල දේවල් හින්දා මම මේ ටික කරන්නේ. ඔයගොල්ලෝ ඇප්ලිකේෂන් එක දාලා ඒ විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එක CJ එකේ හදාගන්න. CJ ඇෆ්ලියේට් මාකටිං කරන්න ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් තියෙන්න ඕන. ඊට පස්සේ මම මේ විදිහට මගේ ඩෑෂ්බෝඩ් එකට ලොග් වෙනවා. හරි එතකොට මගේ ඩෑෂ්බෝඩ් එක මේ වගේ පෙන්වන්නේ මේකේ ඔයාගේ ස්ටැට්ස් පර්ෆෝමන්ස් අර මේවා ටික පෙන්වනවා. මම CJ ඇෆ්ලියේට් වලට අලුත් හින්දා මම තාම මේකේ මොකුත් earn කරලා නැහැ. මට පෙන්වන්න ඕන මේකේ ඇඩ්වර්ටයිසර්ස්ලා අපේ ඉන්නවා. කොච්චර ප්‍රමාණයක් ඉන්නවද? එතකොට අපේ ප්‍රොෆයිල් එක අපේ වෙබ්සයිට් එක මේගොල්ලන්ට අපිට පෙන්න ගන්න පුළුවන්. ඇඩ්වර්ටයිසර්ස්ලා මෙහෙම ලෝඩ් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා. මෙතන 3300 ගාණක් ඇඩ්වර්ටයිසර්ස්ලා ඉන්නවා. එතකොට මේකේ අපි මම දැන් සමහර ඒවාට ඇප්ලයි කරලා තියෙන හින්දා මෙතන no relationship කියන එක ක්ලික් කරලා මම ෆිල්ටර් කරගන්නවා. ෆිල්ටර් කරගත්තාම ඔයගලන්ට පේනවා මෙතන මේ වෙනකොට මේ මම ඇප්ලයි කරලා නැති එකක්. මෙන්න මේක අපි හිතමු ෆ්ලෝරා ක්වීන් කියන එක මම මේ විදිහට ඇප්ලයි කරපුවාම ඒගොල්ලෝ ඇප්ලිකේෂන් එක බාර ගන්නවා මේ විදිහට. ඒගොල්ලන්ගේ මේ විදිහට මැසේජ් එකක් එනවා. this advertiser approves publisher manually. Your application status will be set to pending application and the advertiser will contact you if approved. right එතකොට මේගොල්ලෝ මැනුවල් තමයි අපේ ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්නේ ඇප්ලිකේෂන් එක රිවිව් කරන්නේ. එතකොට අපේ වෙබ්සයිට් එකක් සහ අපේ අනික් channels මේගොල්ලෝ මැනුවල් රිවිව් කරනවා. එතකොට අපි බලමු තව පොඩ්ඩක් මෙහෙම පල්ලට යනකොට තියෙනවා මැනුවල් ඇප්ලිකේෂන් රිවිව් එකට අමතරව low application approval odds කියන තත්ත්වයක් තියෙනවා. එතකොට අපි මේක ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේකේ ඇප්ලිකේෂන් එක ඩික්ලයින්. එතකොට ඔයගොල්ලෝ මේක ඇප්ලයි කරද්දී ඔයගොල්ලෝ තේරුම් ගන්න low application approval odds කියන ඒවල අපේ ඇප්ලිකේෂන් එක approve වෙන්නේ නැහැ. ඒගොල්ලෝ automatically reject කරනවා. එතකොට මේ තව එකක් තියෙනවා ඒ වගේම higher application approval odds කියන එකක් apply to programs ගියාම ඒගොල්ලෝ approve කරනවා manually නෙමෙයි just automatically approve කරනවා. right එතකොට ඒ විදිහට තමයි අපිට මේකේ 3300 ගාණක් තියෙනවා sites mainly advertising sites ඒ වලට අපිට apply කරන්න පුළුවන් ඒ විදිහට. යම්කිසි advertise කෙනෙක් අපිව approve කරපුවාම අපි කොහොමද මේ link එකක් අපේ website එකකට paste කරගන්නේ කියලා. filter එකට my advertisers කියන එක මම filter කරගන්නවා. ඊට පස්සේ මගේ WordPress site එකක් තියෙනවා. WordPress site එකට තමයි මම approve advertiser කෙනෙක්ගේ links and products links service links දාන්න උත්සාහ කරන්නේ. right එතකොට මගේ වෙබ්සයිට් එක WordPress වෙබ්සයිට් එක මේක classified theme එක හැදිලා තියෙනවා. එතකොට මේක ඔරිජිනල් මේ වැඩේට ගානට සෙට් වෙනවා. එතකොට අපි බලමු මේකේ බලමු 2game.com කියන එක මම just select කරනවා. මේක මේ වෙලාවේ මට approve වෙලා තියෙන එකක්. ඒක select කරලා මේ මෙතන ඕගලන්ට පේනවා දකුණු පැත්තෙන් get links කියලා තියෙනවා. get links කියන එක අපි click කරනවා. දැන් මෙතන 2game.com කියන එකේ ඒගොල්ලන්ගේ banners තමයි මෙතන ගොඩක් තියෙන්නේ. අපේ වෙබ්සයිට් එකේ ස්පේස් අනුව තියෙන banners. Rakuten advertising වල වගේ products links මේකේ advertiser ගේ අපිට දකින්න ලැබෙන්නේ. ඒතර මම මේ පළවෙනි එක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවර වෙලා මෙතන link එක අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට HTML තියෙනවා, JavaScript තියෙනවා, click URL කියලා තියෙනවා. තුනෙන් එකක් ගන්න පුළුවන්. මම HTML කියන එක ගන්නවා. ඒ කෝඩ් එක අරගෙන ඉවර වෙලා මම new ඇඩ්වර්ටයිසින් ලිස්ට් එකක් මෙතන හදලා තියෙන්නේ. මේ ටෙක්ස්ට් කියන එක අපි පේස්ට් කරගන්නවා. මේ වගේ දේවල් ඔයගොල්ලෝ දන්නවා. එතකොට අපි ඒක විෂුවල් කරලා බලුවොත් මෙන්න මේ විදිහට අපේ 2game කියන කම්පැනි මෙන්න මේ විදිහට අපිට බැනර් එක ඉමේජ් එක මෙතන හැදෙනවා. එතකොට අපිට තියෙන්නේ මේක අපේ මේ ඇඩ් එකේ හෙඩින් එකක් දාලා කැටගරි එකක් සිලෙක්ට් කරලා ලොකේෂන් සිලෙක්ට් කරලා ඇඩ් එක විදිහට පෝස්ට් කරන්න ඕනම්. මේකට මේගොල්ලන්ගේ සයිට් එකකින් ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් අපිට අරන් දාන්න පුළුවන්. තව ඉමේජස් ඩිස්ක්‍රිප්ෂන් වගේ දේවලුත් දාන්න පුළුවන්. එතකොට මේන්ලි මේ බැනර් එක යම්කිසි කෙනෙක් අපේ ඇඩ් එකම යම්කිසි කෙනෙක් ක්ලික් කරපුවාම ඒ හරහා
සේල් එකක් වුණොත් අපිට කමිෂන් එකක් එනවා. ඒක තමයි ජෙනරලි ඔයගොල්ලෝ දන්නවා ඇෆිලියේට් මාකටිං කියන්නේ. මේක මේ වෙබ්සයිට් එකට හදලා තියෙන කෝඩ් එකක්. මීට අමතරව මම දැක්කේ නෑ මේ CJ ඇෆිලියේට් වල සෝෂල් මීඩියා YouTube TikTok වගේ වලට මේ ෂෙයා කරන්න පුළුවන් බැනර්ස් සහ ලින්ක්ස් හැදෙනවා මම දැක්කේ නෑ. රයිට් මේ විදිහට අපිට පුළුවන් ඇඩ්වර්ටයිසර්ස්ලා 3300 ගානකට එකපාර අපේ සයිට් එක පෙන්නන්න. මම නැවත වතාවක් කියනවා අපි රකුටන් ඇඩ්වර්ටයිසින් වලත් කතා කරා. එතකොට 3300 ගානකට ඕවර්සීස් කම්පැනිස් වලට අපේ වෙබ්සයිට් එක නිරාවරණය වෙනවා. රයිට් එහෙනම් ඔයගොල්ලෝ මේ අද CJ ඇෆිලියේට් වලින් යම්කිසි දෙයක් ඉගෙන ගන්න නැති අපේ channel එක යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපි නැවත වතාවක් හමු වෙමු. Thank you so much.